අක්කගේ බර්ත්ඩේ එකට ගිෆ්ට් එකක් විදිහට දෙන්න තමයි රිසඳි මේ අයිටම් අපෙන් ඕඩර් කරේ. බලන්නකො මොනවද මේ බර්ත්ඩේ ගිෆ්ට් එකට ඇඩ් වෙන අයිටම් කියලා. රිසඳිම තමා කිව්වේ මේ අයිටම් මේ කලර්ස් වලින්ම ඇඩ් කරන්න කියලා. බලන්නකො එහෙනම් මුලින්ම ඔන්න තියෙනවා පවුච් එකක්. ඊළඟට බ්ලැක් කලර් එකෙන් බෝ හෙයා ක්ලිප් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ බ්ලැක් බටර්ෆ්ලයි නෙක්ලස් එකකුත් තියෙනවා. මේක ඔයාලට මේ බටර්ෆ්ලයි කැමති කැමති කලර්ස් වලින් අරගන්න පුළුවන්. ඔන්න ඊළඟට නෝට්බුක් එකක් ඇඩ් වෙලා තියෙනවා. සුවඳ ගොඩාක් වෙලා තියෙන ඩව් පර්ෆියුම් එකකුත් තියෙනවා. ඊළඟට පොකට් මිරර් එකක් තියෙනවා. ස්ක්‍රන්චි දෙකක් තියෙනවා පැස්ටල් කලර්ස් දෙකකින්. අරලිය ක්ලිප් දෙකක් තියෙනවා. ඊළඟට ස්ටිකර් කාඩ් එකක් තියෙනවා. ඒක නම් මම මං ගානේ ෆ්‍රී ගිෆ්ට් එකක් විදිහට තමයි ඇඩ් කළේ. ඔන්න ඔය විදිහට තමයි මේ කියුට් කියුට් අයිටම් වලින් මේ ගිෆ්ට් එක රෙඩි වුණේ.